ඔයාගේ එක්සෑම් එකට කලින් ඔයාට රිවිෂන් එකක් කරන්න තියෙන හොඳම විදිහ මොකක්ද? සරලම උත්තරේ පාස් පේපර්ස්. ඔයාගේ ඒ එක්සෑම් එකට අදාළ පාස් පේපර්ස් ටික අරගෙන එක්සෑම් එකට කලින් දවසේ නැත්නම් දවස් දෙකකට කලින් ඒ පේපර්ස් හරහා යන්න. වෙලාව තියෙනවා නම් ටයිම් කරලා ලියන්න ඒ දේ කරන්න. නමුත් එක්සෑම් එක දැන් හෙට තියෙනවා නම් අද හැම පේපර් එකක්ම වෙලාව තියලා ලියන්න අමාරුයි. ඒ වගේ වෙලාවල් වලට ප්‍රශ්න පත්‍රය අරගන්න, ප්‍රශ්නේ කියවන්න, ඒකට උත්තරේ ඔයාට මනසින් හදන්න පුළුවන්ද කියලා මේ පියවර ඔස්සේ යන්න තියෙන්නේ කියලා හදාගන්න පුළුවන්ද බලන්න. යම් කිසි දැනුමේ හිඩසක් තියෙනවා කියලා ඔයාට තේරෙනවා නම් ටක් ගාලා තියරි පොත් ටික අරගෙන ඒ හිඩස වහගන්න. ඔයාගේ පෙළ පොත් නැත්නම් ඔයාගේ තියරි පොත් පෙළ මොනවද කරේ කියලා බලනවට වඩා පාස් පේපර්ස් අරන් බැලුවාම එක පේපර් එකක් ඉවරෙද්දී මුළු සබ්ජෙක්ට් එක හරහාම ගිහිල්ලා එක්සෑම් එකට කලින් ඔයාට රිවිෂන් එකක් කරගන්න තියෙන හොඳම විදිය පාස් පේපර්ස්.